දහසකට අධික වෛද්‍යවරු හමු වීමට නවලෝක රෝහල අමතන 01177777 16යි මාසයයි හැමදාම තරුණයි දෙරණ 16යි මාසයයි අපි තාම තරුණයි එහෙමද मेरठ रूपवाहिनी माध्यम नवमु संकल्प अवसिवसिति युगे अपि उरुमे रकगत नवमु रूपवाहिनी नालिकावक लेस टीवी दिरण संप्राप्तिय सिदुवुये मीट वसर 16කට पेर एनम 2005 वर्षे ओक्टोबर 11 वेनिदाय सुदुरु दसुन मुदु पिय बस रेंदुन दिरण मनला ए अपेदे रकगिन अलुत्ते अरगिन යන්න තේමාව කරගනිමි. එදා බස්නහිර පළාතට පමණක් සීමා වූ නාලිකාවක් ලෙසින් ඇරඹි ටීවී දෙරණ. අදවන විට FM දෙරණ, දෙරණ වෙබ් අඩවිය, මනුසත් දෙරණ ඇතුළු අනුබද්ධිත ආයතන රැසකින් සමන්විත මාධ්‍ය ජාලයක්. ආරම්භ කර කෙටි කලකින්ම දෙරණ ලිටිල් ස්ටාර් හඳුන්වා දෙමින් මෙරට රියැලිටි කලාවේ නව වෙනසක් සිදු කළ දෙරණ ඩ්‍රීම් ස්ටාර්, දෙරණ සිටි ඔෆ් ඩාන්ස් ආදී රියැලිටි වැඩසටහන් හරහා දක්ෂන් දෙයට තිලින කළා. එමෙන්න දෙරණ මියුසික් වීඩියෝ අවෝඩ්ස් හා දෙරණ ෆිල්ම් අවෝඩ්ස් හරහා මෙරට කලා ක්ෂේත්‍රයේට අනුපමේය මෙහෙයක් සිදු කළ ටීවී දෙරණ. ශ්‍රී ලංකන් ඔෆ් ද ඉයර් සම්මාන උළෙල මගින් විවිධ ක්ෂේත්‍රවල දක්ෂයන්ගේ සේවය ජාතික වශයෙන් ඇගයීමකට ලක් කළා. දෙරණ ඔස්සේ විකාශය වූ මලි, අත්තම්මා, සිදු, රාවණා, අධිරජ ධර්මාශෝක, දෙවෙනි ඉනිම, සංගීතේ, ධරණි හා ඉස්කෝලේ වැනි ටෙලි නාට්‍ය මෙරට ප්‍රේක්ෂක ජනතාව ඇඳ බැඳගත් බව සනාථ වන්නේ රූපවාහිනී වැඩසටහන් ශ්‍රේණිගත කිරීමවල එම ටෙලි නාට්‍ය නාමයන් ප්‍රේක්ෂක මනාපයේ ඉහළින්ම පසුවීම නිසායි. ජාතික වගකීමක් ඇති වාර්තාකරණයේ නිරත වෙමින් සත්‍ය ප්‍රතමයෙන්ගෙන එන අද දෙරණද මෙරට ප්‍රවෘත්ති විකාශයන් අතර ජනතාවගේ ඉහළම විශ්වාසය දිනු ප්‍රවෘත්ති ප්‍රකාශය බවට දේශීයව මෙන්ම ජාත්‍යන්තරවත් දිනාගත් සම්මාන සාක්ෂි දරනවා. අද දිනන 24 පැය නාලිකාව එහි තවත් ඵලයක්. එමෙන්ම ටීවී දෙරණ හා අද දෙරණ වෙබ් අඩවි ඔස්සේද ප්‍රේක්ෂකයාට තවදුරටත් සමීප වීමට අවස්ථාව උදා කර දී තිබෙනවා. එවන් පසුබිමක දෙරණ YouTube නාලිකාව මිලියන 3ක ග්‍රාහකයන් පිරිසක් සම්පූර්ණ කළ මෙරට ඉතිහාසයේ පළමු සහ එකම ටීවී නාලිකාව බවට පත් වූ අතර එය දෙරණ වටා කොතරම් ප්‍රේක්ෂක සංඛ්‍යාවක් සිටියද යන්න පෙන්눔 කරන කදිම සාක්ෂියක්. අදටත් කැපී පෙනෙන සමාජ මෙහෙවරක් ඉටු කරමින් සිටින මනුසත් දෙරණ තම සාම්ප්‍රදායික මාධ්‍ය මෙහෙවරින් ඔප්පට යමින් විශේෂ සමාජ සේවා ව්‍යාපෘති රසකට සම්බන්ධ වූයේ රටට අවැසීම තැනදී සිය යුතුයකම නොපිරිහෙලා ඉටු කරන්නේ සියල්ලට ප්‍රථම මිනිස්කම පෙරදරි කරගෙනයි. මේ සියල්ල සමගින් දෙරණ මාධ්‍ය ජාලය 2017 වසරේ සිට අඛණ්ඩව 5 වසරක් ජනතාවගේ නාලිකාව ලෙසින් ස්ලිම් නීල්සන් සම්මාන උළෙලේදී සම්මානයට පාත්‍ර වුණා. එමෙන්ම වසර ගණනාවක් ස්ලිම් නීල්සන් සම්මාන උළෙලේදී වසරේ ජනප්‍රියම රූපවාහිනී නාලිකාව, යෞවනයේ ජනප්‍රියම නාලිකාව, ජනප්‍රියම ටෙලි නාට්‍ය, යෞවනයේ ගුවන් විදුලි නාලිකාව සහ වසරේ ජනප්‍රියම ප්‍රවෘත්ති විකාශය ඇතුළුව සම්මාන රැසකින් පිදුම් ලැබුවේ මෙරට ප්‍රේක්ෂක ජනතාවගේ හදවතේ අංක 1 රැඳි මාධ්‍ය ජාලය බව යලි යලි තහවුරු කරමි. අපේදී රැකගෙන අලුත් දේ අරගෙන තේමාව කරගනිමින් ආ ගමන් මගේ 16 වන සංවත්සරයේ නිමිත්තෙන් වූ විශේෂ වැඩසටහන අද පෙරවරු 8ට ආරම්භ වූයේ ප්‍රේක්ෂක රසස්වාදයට මුල් තැනක් ලබා දෙමි. කොහොමද මේ ගමන අපි වෙක්කගෙන ආවේ? අපිට ඇත්තටම පටන් ගන්නකොටම අපිට අවස්ථාවක් තිබුණා මේ රට විනුවෙන් යම්කිසි වැඩක් කරන්න ඕන කියන එක. ඒක තමයි අපේ මං හිතන්නේ තේමාව වුණේ. අපි හැමතිස්සෙම දෙරණ සිළු දෙක කරේ, සිළු දෙ පෙළ ගැස්සුවේ අපේ අනන්‍යතාවයත් රැකගෙන අපි අලුත් දේත් අරගෙන මේ රට විනුවෙන් තමයි අපි පෙළ ගැස්සගෙන ගියේ. ඒ අනුව අවුරුදු 18ට අඩු හැකියාවෙන් පිරි තාරුණ්‍යයට දක්ෂතා වැඩි දියුණු කර ගැනීමට මූල්‍යම අවස්ථාව අවකාශ සහ දැනුම ලබා දීමේ දෙරණ නවතම ජාතික ව්‍යාපෘතිය බතු දෙරණ අද ආරම්භ කළා. බතු දෙරණ අපේ ඇත්තම දීර්ඝ කාලයක් තිස්සේ තිබුණ අදහසක්. හැබැයි අද තමයි ඒක මල්පල ගන්නවන දවස. දෙරණ කියන්නේ අපේ රටේ තියෙන දක්ෂතා හඳුනාගෙන ක්‍රීඩා වෙන්න පුළුවන්, විද්‍යා වෙන්න පුළුවන්, නව නිපැයුම් වෙන්න පුළුවන් දක්ෂතා අඳුනාගෙන ඔවුන්ට අතහිත දීලා ලෝක මට්ටමට යන්න පුළුවන් එතෙන්ට පත් කරන එකට තමයි මතු දෙරණ පදනමේ
කාර්යභාරය වෙන්නේ නැගියන තාරුණ්‍යට දක්ෂතා ඉදිරිපත් කරන්න වැඩි දියුණු කරන්න මූල්‍යමය අවස්ථාවක් ලබා දෙනවා අවකාශයක් ලබා දෙනවා දැනුම ලබා දෙනවා ඒ හරහා මේ ව්‍යාපෘතිය ඉස්සරහට යනවා ඔබ කරන්න ඕන අවුරුදු 18ට අඩු කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔබේ සුදුසුකම් සහිත ඉල්ලුම් පත්‍රයක් matuderana@derana.lk කියන අපේ ඊමේල් ලිපිනයට එවන්න ටීවී දෙරණ ආරම්භයේ සිටම සමීපව ඇසුරු කළ සිනමාව මාධ්‍ය හා කලා ක්ෂේත්‍ර නියෝජනය කරන ප්‍රවීණ කලාකරුවන් රසක්ද මෙම අවස්ථාවට එක් වුණා 16යි මාසයයි කියන්නේ නරකම වයස නේද? ඉතින් මේ කාලේ තමයි ඒ විවිධ මාවත් විවර වෙන්නේ ඒකට යන්න. කියන්නේ වසර 16කට ඉස්සෙල්ලේ මුල්ම දවසේ ඒ ආරාධනාව ලැබුණාම අපිට හිතුණා මේක මොකද්ද කියලා. මේ අපේ දේ රැකගෙන ඒ අලුත් දේ අරගෙන යන්න සූදානම් බවක් තිබුණා. මේ වෘත්තිය පිළිබඳව හැමදාමත් සතුටුයි හරිම තෘප්තිමත්. ඉතින් ඒක දෙගුණ තෙගුණ උනේ මානවන මම ආරම්භ කරාට පස්සේ මේ ප්‍රමිතිය ආරක්ෂා කරගන්න එක ඒකට විශේෂම ස්තුතිවන්ත වෙන්න ඕන අපිට කිසිම බලපෑමක් මේ දෙරණ කලමනාකාරීත්වයෙන් මට විශේෂයෙන්ම අද වෙනතුරු නැහැ ඒ පුච්චි ලොකු සතුටක් දෙරණත් එක්ක වැඩ කරන එක ඇත්තම කියන්නේ හදවතින් මේක කියන්නේ ලොන්ච් එකේ බුද්ධානුභාවයෙන් කියලා ඉස්සලම නැටුවෙත් කළුමයි මම ඉතින් මම සන්තෝෂ වෙනවා පළවෙනි නැටුම නැටුවේ මම 60 plus කියන එක අවුරුදු 85 90 තියෙන ඔව් අම්මලා ඇවිල්ලා අපි ළඟ ගීත ගායනා කළා දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්න අපේ දෙරණ නාලිකාවට මොකද ඒ පිනම ඇති එදා සිට අද දක්වාම පොඩි දෙයකින්වත් මේ දෙරණත් එක්ක හිතමනාපයක් වෙලා ඇතිවිලා නෑ ඉතින් ඒක තමයි දෙරණට හැමදාම හරියන්නේ ලංකාවේ පළවෙනි පාරට රියැලිටි ප්‍රෝග්‍රෑම් එකකින් ගෑනු ළමෙක් ෆස්ට් වෙයි කියලා ඒක මමවත් හිතුවේ නැහැ දෙරණෙන් මං බිහි වෙච්ච එකට මම සෑහෙන මම ඇත්තටම හරි සතුටුයි මෙරට ප්‍රේක්ෂකයන්ගේ රසවින්දනය වෙන්න බුද්ධියේ නිම්බලලු පුලුල් ක්‍රීම වෙනුවෙන් මෙලෙස 16 වසරක් පුරා අනුපමේය මෙහෙයක් ඉටු කළ ටීවී දෙරණ ඒ පරිද්දෙන්ම නවමු සංකල්ප සමග හෙට ඔබගේ නිවසට පැමිණෙනු ඇති අපේ දේ රැකගෙන අලුත් දේ අරගෙන වීවා එකතුණු උකුතේ එකක රස උපරිමයි yes.